එන්න පුතේ මැක්ඩොනල්ඩ් වගේම බර්ගර් කන්න. ලංකාවේ කොහෙද මැක්ඩොනල්ඩ්? දැන් අකුලගෙන ගිහිල්ලා. මැක්ඩොනල්ඩ් වලටත් වඩා හොඳ කඩයක් තියෙනවා අප්පා. කොහෙද තියෙන්නේ? මොචි ආටෝ එකේ. ඇයි නිකන් බොරුව දාන්නේ? මොචි ආටෝ එකේ අයිස්ක්‍රීම් නේ තියෙන්නේ. කිව්වා වගේ මොචි ආටෝ එකේ බර්ගර් තියෙනවද කියලා බලන්න අද අපි ආව කිරිබත්ගොඩ මොචි ආටෝ එකට. එතන හිටපු සුදු මල්ලි අපිට කිව්වා ඒගොල්ලෝ ගාව දැන් මේ වගේ බර්ගරුත් තියෙනවා කියලා. ඉතින් පුතේ අපිත් හා හා පුරා කියලා මේ ගොල්ලන්ගේ බර්ගර් එකක් ගත්තා. මදි නොකියන්න පුතේ චීස් චිකන් මෙයාලා හොඳට දාලා තිබ්බා. අපේ එක්කෙනත් හොඳට මේක දෙසා බෑවා. ඇත්තටම පුතේ අපි අනුභව කරපු හොඳම බර්ගර් එකක් තමයි මේක. බර්ගර් විතරක් නෙමෙයි පුතේ, මේ වගේ දිග සබ් මැරීනුත් ඒගොල්ලෝ ගාව තියෙනවා. ළමයෙක් වඩා ගන්නවා වගේ වඩා ගන්නත් පුළුවන් ඒ තරම් මේක ලොකුයි. මොචි ආටෝ එක ඇතුලේ තිබ්බට පුතේ මෙයාලගේ නම බිග් ඩිප්. ඒ වගේමයි පුතේ අපි අනුභව කරපු ඒවා නම් රසයි. ආහාර විතරක් නෙමෙයි පුතේ, පාන අමතක කරන්නත් හොඳ නෑ. ඒක නිසා අපි මේ මොහිතෝ දෙකක් ගත්තා. ඒවත් ඇත්තටම රසයි. ඊට පස්සේ අපි මේ යන්න හදද්දි මේ නංගි අපිට ඇවිල්ලා දුන්න කාඩ් එක. මේ මක් හැ කියලා බලපුවහම පුතේ මේක එයාලගේ ලොයල්ටි කාඩ් එක. ඒ සුදු නංගියා කියපු විදියට මේකේ ෆොටෝ එකක් දාපු ගමන් ඩුම් ගාලා අයිස්ක්‍රීම් එකකුත් ෆ්‍රී දෙනවා. ඒ විතරක් නෙමෙයි පුතේ, ඒගොල්ලෝ ගාව එකී මෙකී නොකී ඔෆර් ගොඩක් තියෙනවා. ඉතින් මය පුතාලත් කිරිබත්ගොඩ මොචි ආටෝ එකට ගිහින් බලන්නකෝ.